මේ හැබැයි ඔය සමස්ත සිද්ධිදාමයට මගෙන් රිටර්න් එකක් හම්බෙනවා. ඊළඟට අනුරාධපුරයේ අර්බුදය ඒකත් ටක් ගාලා ඔහොම කියනවා නම් මං දැන් මේ තුන්වෙනි විතර වතාව කියන අද දවසටම. ඇයි අද උදේ රැපිඩ් රිවිෂන් එකෙත් කිව්වා. තියරි එකේ කියන්නේ නෑ කියලා ඒත් කිව්වා. ආයෙ රිවිෂන් එකේ දැන් රිවිෂන් එක කියන්නේ මේක තමයි මම කියන්න ඕනේ කාරණා. මොකද හැම එකටම පොදුයිනේ. ඒ නිසා ඒ කියන්නේ මම ඒකේ මේ දැනුවත් කිරීම අඟහරුවාදා මිඩ්නයිට් සෙෂන් එකේ කරා. ඒ කියන්නේ ඒක අපිට දවස වෙනස් කරගන්න වෙනවා. ඔය සැලසුම් කරපු දවස් වලට කරන්න බෑ කියන කාරණාව මේ මොකද ඒ කියන්නේ අඟහරුවාදා මිඩ්නයිට් සෙෂන් එක කියන්නේ හැම පන්තියේම ළමයිට කියන දවසක් නේ. ඒ හින්දා තමයි මම මිඩ්නයිට් සෙෂන් එකේදී කිව්වේ. අඟහරුවාදා තමයි අපිට ඒ තත්ත්වයට යන්න වෙනවා කියන මේක ආවෙත්. දැන් ඉතින් මෙතනත් අර සාමාන්‍යයෙන් තියරි ද රිවිෂන් ද හැම ළමයටම පොදු වෙලාවක් නිසා මම මේකේ කියන්නම්. ඒතර ඉස්සරහට හැම පන්තියෙම එකින් එකට කියන්න ඕනේ නෑනේ. ඒ කියන්නේ මේ වැඩේ උනේ මේ විදිහටයි. දැන් අපිට අනුරාධපුරයේ පැත්තෙන්ම ආපු ආරාධනාවක් මත අපි මෙහෙම සෙමිනාර් එකක් කරන්න ප්ලෑන් කරා බොහොම කෙටි කාලයක් ඇතුළත. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා ඇති අපි කොහේ හරි පිට පළාතක සෙමිනාර් එකක් කරද්දි සතියක විතර ඉඳන් හැම පැත්තම අවුත් වෙලා කොහෙද මේ පාර කී කී අහලා පොඩි වෙනම විනෝදයක් අරගෙන ඊට පස්සේනේ අදාළ පැත්තක් එහෙම කියන්නේ මේක එකපාර මොකුත් නෑ අනුරාධපුරේ සෙමිනාර් එකක් කියලා කඩන් පාත් වුණා වගේ එකක් නුනේ එකපාරම. හරිද? බලාගෙන හිටියා නම් සිද්ධිය. ඒක වුණේ අර බොහොම කෙටි කාලීන ආරාධනාවක් මත මේ අපි එහෙම වැඩේ කරන්න ලෑස්ති කරගත්තා. ඒතර ඒක මේ අපිට හෝල් එකක් විදියට අනුරාධපුරේ සෙන්ට්‍රල් එකේ ඉස්කෝලේ හෝල් එකම ඒ වැඩේ සංවිධානය කරන්න බාරගත්ත අය හදලා දීලා තිබුණා. අපි ඊට සිකුරාදාවල් දෙකක් වගේ කලින් ගිහිල්ලා බැලුවත් එක බලලා, ඒ කියන්නේ දැන් කොහොමත් කොහේ අපි පන්තියක් කරත් අනිවාර්යෙන් හෝල් එක මදි වෙනවනේ. එතකොට හෝල් එක මදි වුණාම අපි ඒකට දාලා එක්ක වෙන හෝල් එකකට දාන්න හරි මොකක් හරි සැලැස්මක් හදන්න බෑ. දැන් මේ වෙනකන් අපි ඔක්කොම කරේ පන්තිවල එතකොට එක ආයතනයක් කුරුණෑගල එකේම හෝල් මතක නෑ කීයක්ද කියලා. පහක හරි හයක හරි අපි කරා. හරි. ඒ කියන්නේ හැම පන්ති ආයතනේ පුරවලා කරා. හැම එකම ප්‍රොජෙක්ටර්ස් දාලා එහෙමනේ කරේ. නුවර එක නුවර ලොකු හෝල් දෙකක් තියෙනවා. ඒ හින්දා ලොකුම හෝල් එකයි තව ඒකයි දාලා කරගන්න පුළුවන් වුණා. ඒ ඇරෙන්න මාතර කරා හෝල් දෙකක්. රත්නපුරේ කියන්නේ අපි මුලින්ම කරපු පිටස්තර දිස්ත්‍රික්කේ කරපු සෙමිනාර් එක. ඒක යන්තම් එක හෝල් එකේ ෆුල් පැක් කරලා ඒ කියන්නේ තව හෝල් එකක් තිබ්බේ නෑ. ඒ කාලේ අපිට ප්‍රොජෙක්ටර්ස් ලයින් අඳින්න එහෙම පහසුකම් තිබ්බෙත් නෑ. බොහොම ප්‍රාථමික අවදියේ 2022 හරි 3 හරි කොහොම කාලේ. අවුරුදු දෙක තුනකට කලින් ඉතින් කොහොමත් පන්ති කරලා තියෙන්නේ අවුරුදු 6යි 7යි නේ මේ යන්නේ 7 වෙනි අවුරුද්දනේ. මේ කාලේ පොඩි තමයි ඉතින් හරිද ඔය කියන කාලෙදි. එතකොට මේ එහෙම තිබ්බෙත් නෑ. ඒතර ඒක එකක කරා. ඒ ඇරෙන්න අපි පිටස්තර දිස්ත්‍රික්කේ කරපු හැම එකම හෝල් දෙකක තමයි කරේ. එතකොට අපි සෙන්ට්‍රල් එකෙත් මේ වෙනම හෝල් එකට අමතරව දෙපැත්ත ඒකේ තියෙනවා සාමාන්‍යයෙන් පුටු දාලා ප්‍රොජෙක්ටර්ස් දාලා සවුන්ඩ් ලයින් ඇදලා එහෙම කරන්න වෙනම ප්ලෑන් එකක් හදලා වැඩේ සැලසුම් කරගෙන හිටියා. පස්සේ කොහොම හරි අපි මේක අර ඇඩ්වර්ටයිස් කරන එක පටන් ගත්තේ මම හිතන්නේ මීට සතියකට වගේ කලින් ඉඳන් ගිය සිකුරාදා වගේ ඉඳන්. ඒතර ඕකත් එක්ක ඉතින් අර ප්‍රාදේශීය මට්ටමේ ටියුෂන් ගුරුවරුන්ගේ වැඩේ සම්බන්ධ මොකක් හරි පොඩි විරුද්ධත්වයක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ ඕක දැන් එයාලට කියන්න බෑනේ එපා කියලා. ඒගොල්ලෝ වෙන මොකක් හරි විදියකට ඕක උඩට උඩට දිගට මේ පැමිණිලි කරලා තියෙනවා. ඒක අන්තිමට එහෙම එහෙම කියලා අධ්‍යාපන අමාත්‍යාංශයේ යටතේ අමාත්‍යාංශය කියන්නේ අධ්‍යාපන අමාත්‍යාංශයේ මේ කවුද අධ්‍යාපන ඇමති කියන්නේ ඉතින් කවුද අගමැතිතුමියමනේ හරිද? එහාටත් ගියා කියලා තමයි කියන්නේ. ඒතර මේක මම මේ අනුරාධපුරේ පොඩි සෙමිනාර් එකක් කරනවා කියන එක අර ඒ අගමැතිත් දන්න ලෙවල් එකට කොහොම හරි නිවුස් එකේ එම්ෙන් විවිධාකාර මේවා මත ඇදගෙන ගිහිල්ලා තියෙනවා. මේ ඊට පස්සේ ඉතින් ඒගොල්ලන්ගෙන් කතා කරලා අර එතන පැමිණිල්ල වෙලා තියෙන්නේ මෙහෙම. ඒක තමයි මාර ආතල් එක. අර දේව ඇවිල්ලා සතුටු වෙන්න ඕන පැමිණිලි. පැමිණිල්ල තිබිලා තියෙන්නේ දැන් මම මේ සතිය දවසක ඉස්කෝලේ හෝල් එක අරගෙන කරනවලු ඉස්කෝල වෙලාවේ සෙමිනාර් එකක්. හරි. එතකොට ඒකට ඉස්කෝලේ 11 වසරේ ඉඳන් ළමයි දැන් යන්න ලෑස්ති වෙලාලු ඉන්නේ. සහ වටේ පිටේ ඉස්කෝලවලත් එහෙමලු. දැන් ඕකත් එක්ක ඔහොම වුණොත් ඉස්කෝලේ ළමයි ඉස්කෝලේ නොයා ඉස්කෝලේ වැඩ පාඩු කරගෙන මේකට ඇවිල්ලා ගියොත් එහෙම ඉස්කෝලවල එදා දවසේ වැඩ ටික අවුල් වෙනවා කියලා තමයි මුලින්ම කම්ප්ලේන් එක ගිහලා දෙන්නේ. ඒක මරු මම කියන හරිද? ඒ කියන්නේ ඒක මම දැකලා තියෙන සුන්දරම චෝදනාව. ඒ කියන්නේ දැන් මම ෆිල්ම් එකක් පෙන්නන්නවත් මැච් එකක් පෙන්නන්නවත් බිග් මැච් එකක් ගහලා පෙන්නන්නවත් නෙවෙයිනේ ළමයින්ට එන්න කියන්නේ. මමත් කෙමිස්ට්‍රි උගන්නලා එන්න කියන්නේ. එතන එහෙම ගිහිල්ලා සතිය දවසක එහෙම වෙලාවක කෙමිස්ට්‍රි උගන්නන්න කිව්වම මුළු ඉස්කෝලවල වැඩ ටික කඩා කප්පල් වෙලා එහෙම වෙන විදිහේ චෝදනාවක් නන්නේ. ඒක වෙනම හොයන්න ඕන අධ්‍යාපන අමාත්‍යාංශයෙන්. ඒ මොකක්ද ඒ සීන් එක කියලා. කොහොම හරි මේ ඔක තමයි ගිහිල්ලා තිබ්බ මුලින්ම චෝදනාව. පස්සේ අපි කතා කරගත්තා. ඔක ගිය සඳුදා අපිට ඔය ප්‍රශ්නය ආවේ. අපි කතා කරගත්තා. හරි එහෙමනම් අපි සෙනසුරාදා කරන්නම් ඉස්කෝලේ වෙලාවක් නෙමෙයිනේ කියලා. ඒකට ඒ කියන්නේ ඉසුරුපායට කතා කරලා මෙහි ඔය තියෙන ඉසුරුපාය ඒකෙන් සෑහෙන දේවල් ටිකක් මැනේජ් කරන එහෙම කතා කරලා ඒගොල්ලෝ ඊට පස්සේ අහලා තිබුණා. එහෙම කමක් නෑ දෙක නෑ. අපේ මැදිහත් වීමක් තිබුණේ නෑ. මොකද අපි සංවිධානය කරපු එකට වඩා ඒගොල්ලන්ගේ ආරාධනාවක් මත යම් පිරිසක් සංවිධානය කරන දෙයක් නේ. ඒතර ඒගොල්ලෝ ඒ හින්දා කතා කරලා තිබුණා මේ ඉසුරුපායට අර එම්මෙන් එහෙමත් කතා කරලා මේකට අවසර ගන්න බලලා තිබ්බා. එතකොට සෙනසුරාදා හා කියලා තිබ්බා. දැන් අඟහරුවාදා වෙද්දී අපි හිටියේ හරි එහෙනම් සෙනසුරාදා කරමු දවස වෙනස් වෙනවා. ඒ විදිහට වැඩේ කරන් යන් කියලා. ඊළඟට තමයි මේ සෙනසුරාදා මේ ආය අඟහරුවාදා කතා කරලා මම හිතන්නේ ගවර්නර් හරි කවුරු හරි එහෙම කෙනෙක් කතා කරලා කියලා තිබ්බා. එහෙමත් එපා ඉස්කෝලේ එක කොහොමත් නැති වෙන විදිහට ඒක වැඩේ සම්පූර්ණයෙන් නතර කරන්න වගේ එකක් එක්ක ඒගොල්ලන්ට ඇවිල්ලා තිබුණා. අපිට ඉතින් එතකොට වෙන ශාලාවක් මේව කරගෙන කරන්න ඔය කාලේ මදින් ළමයි අපි ප්ලෑන් කරන්න ඕන වෙනම ගිහිල්ලා ළමයි මදි වුණාම ළමයි කොහෙද තියන්නේ, ළමයි මදි වුණාම නෙමෙයි හෝල් එක මදි වුණාම, හරි ළමයි වැඩි වුණාම ළමයි කොහෙද තියෙන්නේ, ඒවට ප්‍රොජෙක්ටර්ස් ලයින් අදින්නේ කොහොමද, සවුන්ඩ් ලයින් අදින්නේ, ඒ අපිට තියෙනවනේ අපිට ආවේණික ප්‍රශ්න සෙට් එකක්. හරි. ඉතින් එතකොට මේ ඒකත් එක්ක ඒක කොහොමත් එහෙම හතියෙන් විතර කරන්න බැරි දෙයක්. ඒ නිසා අපිට ඕක ඔය තියෙන කාල සීමාව තුළ කරන්න බෑ කියලා මං ඒක අඟහරුවාදා රෑ මිඩ්නයිට් සෙෂන් එකේදී කිව්වේ. ඔෆිෂියලි මං දැනුවත් කිරීම කරා අපිට මේ සතියේ කරන්න වෙන්නේ. අපි කොහොම හරි බලලා කොයි කාලෙද අපිට මේක කරන්න පුළුවන් වෙන්නේ කියලා කියන්නම්. ඒතර දැනටත් එහෙම නිශ්චිත දින නියමයක් මොකක්වත් නෑ. මොකද ඕක දැන් ෆයිනල් පේපර්ස් පටන් ගත්ත දවස් ටික නිසා මේ ඊළඟ සතිය වගේ ඇතුළත කරන්නත් බෑ. ඒක ඇවිල්ලා වෙනම කලබලකාරී කාලයක් නේ මුලින්ම ෆයිනල් පේපර්ස් ලියවෙන සතිය දෙක කියලා කියන්නේ. නිසා කරනවා නම් මාසෙක අග කිට්ටු කරලා වගේ තමයි ඔය වගේ දෙයක් ගැලපෙන්නේ. ඉතින් බලමු අපි කොයි වගේ කාලයකට මොකක් හරි කරන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් මේ ඔය විදිහේ දෙයක් තමයි වුණේ. දැන් මම ඕක අර පහුගිය සතියේ ඕක ගැන වැඩි කතා කරන්න ගියේ නැත්තේ. ඊට පස්සේ ළමයින් කියනවනේ වෛරයක් අර ප්‍රාදේශීය මට්ටමේ ඒ කියන්නේ මේ වැඩේ දැන් ළමයි ඇත්තටම දන්නවත් එක්ක ඔය වගේ දෙයක් වෙන්න පුළුවන් නේ කොහොමද කින්ද මන්ද කියලාත්. ඉතින් අර මම ඕක තව අවුස්සන්න ගියොත් ඉතින් ඊට පස්සේ එහෙම ඒ පැතිවල ගුරුවරුත් එක්ක නිකන් වෛරයක් හදාගෙන ඉතින් ප්‍රශ්න ඉතින් හරිද සහ අපිට එහෙම අනුරාධපුරයේ සෙමිනාර් එකක් කිරීම නොකිරීම මාර තීරණාත්මකක් නෑ ඉතින් ඇත්තටම. මොකද මම අද තියරි පන්තියෙත් කිව්වේ අනුරාධපුරයේ වැඩිම ළමයි ගාණක් සම්බන්ධ වෙන කෙමිස්ට්‍රි පන්තිය අපේ කෙමිස්ට්‍රි පන්තිය. හරි. ඒක ඕනෑම අනුරාධපුරයේ ගුරුවරයෙකුට නෑ මගේ එක කියලා කියලා අභියෝග කරන්න පුළුවන් ඈ. අනුරාධපුරයේ ටවුන් එකේ වැඩිම ළමයි ගාණක් සම්බන්ධ වෙන කෙමිස්ට්‍රි පන්තිය අනුරාධපුරයේ පැත්තේ පන්තියක් කරන්න පය ගහලවත් නැති මගේ කෙමිස්ට්‍රි පන්තිය. හරි. ඉතින් මේ එතනින් එහාට ඒ ගුරුවරුත් එක්ක අපි තරඟයකට ගිහිල්ලවත් වැඩක් නෑනේ. අපි තෝරගන්න ඕනේ අපේ මට්ටමට ගැලපෙන මනුස්සයෝ එන්නේ තරඟ කරන්න කියලා. ඉතින් අර වුණාට පස්සේ මම කොහොමද ළමයි රෙද්දක් අරගෙන ඒ වගේ මනුස්සෙක් එක්ක කම්පිටිෂන් එකක් තියෙනවා කියලාවත් කියන්නේ. හරි. ඒ නිසා ඒ වගේ තැන්වලදී අපි අසරණයි. ඉතින් අපිට කට වහගෙන ඉන්න වෙනවා. ඒ කියන්නේ ඉතින් කරන්න දෙයක් නෑ නේද? අපිට දෙක වසරේ ළමයෙක් ගේම ඉල්ලගෙන ආවම ඕගොල්ලෝ 13 වසරේ වෙලා වා ගිහින් ඇයි දෙක වසරේ පොඩි එකා මොකද ගහනවා කියලා එහෙම යන්නේ නෑනේ. ආ ඔව් ඔව් ඒක තමයි බලන්නකෝ හරි හරි අපි එන්නේ නෑ ඔයාලගේ පන්ති වලට ඔයගොල්ලෝ කරගෙන යන්න කියලා. පාඩුවේ ඉන්න එකනේ කරන්නේ. ඉතින් ඒකත් ඒ වගේ එකක්. ඒතර ඒ වගේ තැන්වලදී අපිට යන එක අපේ තත්ත්වෙට හරි නෑ. හරිද? ඒ නිසා අපි කියන එකට හරි ප්‍රශ්නයක් නෑ. අපිට උවමනාවක් නෑ. මම මේ දැන් බලලා බැලුවා මේ ගිය අවුරුද්දේ 2024 අනුරාධපුරයේ දිස්ත්‍රික්කයේ පළවෙනි 20න් 8ක් ඉන්නවා අපේ පන්තියේ ළමයි. මට නම් වශයෙන් කියනවා 20න් 8ක් 8න් 6ක් සෙන්ට්‍රල් එකේ අනුරාධපුර සෙන්ට්‍රල් එකේ. මේක ඇත්තටම මේ සෙන්ට්‍රල් එකෙන් වෙනම කරන්න ගියපු සෙමිනාර් එකකුත් නෙමෙයි ඈ. මේකට තව ඉස්කෝල වල දෙන්න ගියපු අර ඉස්කෝලේ හෝල් එක අපි ගත්තා විතරයි. නැතුව මේ ඉස්කෝලේ වැඩක් අපි කරන්න ගියත් නෙවෙයි. ඒකට ඉස්කෝලෙන් සහයෝගයක් වශයෙන් හෝල් එක දීලා තිබුණා. ඉතින් ඒකට අදාළ යම් ගෙවීමක් යටතේ දීලා තිබුණා. එහෙම තමයි වැඩේ යන්න ගිහිල්ලා තිබුණේ. නමුත් ඉතින් අර යන්නේ නැද්දි ඉතින් ඔය වගේ එකක් කරන්න ගියාම එහෙමනේ. ඉතින් ඕක හින්දා තමයි වැඩේ වුණේ මේ. ඒකෙන් මේකෙන් අර පාඩුවක් කියලා වුණා නම් වුණේ. ඒ කියන්නේ ඇත්තම කතන්දරේ මේ අපිට ඕකෙන් හම්බෙනවා නම් හම්බෙන්නේ පොඩි ප්‍රචාරණ වාසියක් විතරනේ. ඒක අපිට හම්බෙලා ඉවරයි නේ ඇත්තටම. දැන් මේක වුණේ නෑ කිව්වම මේක ඊට වඩා තව කතා බහට ලක් වෙලා ඒ හම්බෙන්න ඕන ප්‍රචාරණ ඇල්ලත් හම්බෙලා ඉවරයි ඉතින් ඇත්තටම. අර නැති වෙන්නේ එකක් අපි අර ඕගොල්ලන්ට thank you card tute නම් මම ඒවට කියපු යම් වියදමක් තියෙන. ඒ කියන්නේ ඒ දේවල් ටික කල් ඇතුව ප්‍රින්ට් කරලා ලෑස්ති කරගෙන තියෙනවා. අපි මොකෝ හරි පිට පළාතක ගිහිල්ලා එහෙම සෙමිනාර් එකක් කරාම ළමයින්ට පොඩි දේවල් ටිකක් අපි දෙන්න ලෑස්ති කරගන්න ඕනේ. ඒක මීට කලින් අපි කරලා තියෙන හැම පැත්තකටම එහෙම හම්බෙලා තියෙනවා මොකක් හරි එකක්. අර ඒවට කියපු වියදමක් අර එහෙම් මෙහෙම් තියෙනවා. ඒවන ඉතින් කරන දවසක දෙන්න බැරි අය. හරි. මේ ඊට පස්සේ ඒ අර නම් ඉතින් අර ළමයින්ගේ බලාපොරොත්තු කඩවීම වගේ එකක් සහ ඒ වැඩේ සංවිධානය කරන්න මහන්සි වෙච්ච පිරිසේ මහන්සි අපරාධේ වගේ එකක්. ඉතින් ඔය වගේ දේවල් ටිකක් තමයි මේ මේකෙන් හානියක් විදිහට වුණේ. ඉතින් එහෙම දේවත් වෙන්නත් ඕන. සහ අර එකක් කියන්නම් අර මීට කලින් ඔය වගේ අපේ වැඩවලට බාධා කරපු ගුරුවරු ඉඳලා තියෙනවා. හරිද? ඒ තැන්වලදී සමහරක් තැන්වල අපි ඒවට ප්‍රතිචාර දක්වන්න තෝරගෙන තියෙනවා. මෙතනදී මම පර්සනලි ගුරුවරයෙක් හෝ දෙන්නෙක් වශයෙන් ඒකට ප්‍රතිචාර දක්වන්න තෝරගන්න ඒගොල්ලෝ මගේ තත්ත්වයට මදි හින්දා. මේ හැබැයි ඔය සමස්ත සිද්ධිදාමයට මම ප්‍රතිචාරයක් දක්වනවා. මගෙන් රිටර්න් එකක් හම්බෙනවා. ඒවා අපි කොයි වෙලාවකවත් අර සාමාන්‍ය මිනිස්සු වගේ කලබල වෙලා කෑ ගහලා ඒ කොහොමද එහෙම අපි යන්නේ නෑ. අපි ඒවට ප්‍රතිචාර දක්වන විදිහක් තියෙනවා. මීට කලින් ටියුෂන් ඉතිහාසයේ ඔයගොල්ලෝ මම හැදෙන කාල සීමාව තුළ ඔය වගේ යම් යම් බාධා කරපු ගුරුවරු අපිට ඉඳලා තියෙනවා, හම්බෙලා තියෙනවා. ඒ ගුරුවරු දෙතුන් දෙනෙක් වගේ ඉඳලා තියෙනවා. ඒ වගේ මේ අනවශ්‍ය විදිහට අපේ වැඩවලට ඇඟිලි ගහන්න ආපු මිනිස්සු. අද වෙනකොට ඒ ඔක්කොම ඒ කාලේ ලෙජන්ඩ්ස්ලා, ඒ ඔක්කොම ඒ කාලේ ළමයි දහස් ගණන් වලට උගන්වපු ලෙජන්ඩ්ස්ලා අද වෙනකොට ඒ මිනිස්සු හාන්සි. අද වෙනකොට අමාරුවෙන් සමහරු ළමයි 50කට 100කට උගන්නගෙන පණ ගැට ගහ ගන්න උත්සාහ කරනවා. සමහරු නෑ ටියුෂන් වල. සමහරු ඉන්නවා අපි දන්නේ නෑ. ඒ කියන්නේ මොකද දන්නේ නෑ වෙලා තියෙන්නේ. ඒ වගේ මට්ටමට නන්නත්තර වෙලා ගිහිල්ලා තියෙනවා. හරිද? මේ මම කියන්නේ මගේ වයස අවුරුදු 22 23 24 කාලේ ගැන. දැන් මං ඊට වඩා ලොකුයි. සහ දැන් මට කරන්න පුළුවන් පොටෙන්ෂල් එක ඊට වඩා බොහොම වැඩි. ඒ නිසා අනුරාධපුරේ ළමයි මතක තියාගන්න මේ කියන කාරණාව, නුදුරේදී යම් කිසි දෙයක් සිද්ධ වෙනවා, යම් කිසි ප්‍රතිචාරයක් දක්වනවා. එතකොට ඒ ප්‍රතිචාරය රිදෙයි. එදාට ඉතින් අඬන්න තියාගන්න එපා. හරිද? ඔය කරපු කියපුවා තමයි අනිත් පැත්තට එන්නේ. එදාට කිඳිරි ගන්න තියාගන්න එපා. ඒ එන ප්‍රතිචාර ටිකක් සැර වෙයි. ඒකට ටිකක් රිදෙයි. එදාට අඬන්න මැසිවිලි නගන්න තියාගන්න එපා. කරපුවා තමයි අනිත් පැත්තට එන්නේ. ඔය ටික තමයි අනුරාධපුරයේ සෙමිනාර් එක සම්බන්ධව මට දක්වන්න.